ඉර බැහැගෙන යන ගොම්මන් වෙලාවේ. පෙට්‍රල් ඉවර වෙලා නතර වුණේ පාලමක් උඩ. වටේටම තියෙන්නේ අන්ධකාරයත් එක්ක පාළුවට ගියපු වෙල් යායවල්. ඈතින් ඇහෙන අඳෝනාව, පෙට්‍රල් ඉවර වුණ බයික් එක. ඉතින් මේ තමයි යක්දෙස්සාගල කන්ද. මේ කන්දට නම ලැබිලා තියෙන්නේ කුවේණි නිසා. කුවේණි මේ කන්ද උඩින් පැනලා සුයිසයිඩ් කරගත්තා කියලා කියනවා විජය රජුරුවන්ගේ කේස් එක වෙලාවේ. එතකොට පනිනකොට සාප කරා කියලා කියන යකා දෙස් දිව්ව ගල යක් දෙස්සාගල කියලා එහෙම කියනවා. තව කුවේණිගේ ඇස් නිදන් කරපු නිසා යක් ඇස්සාගල යක් දෙස්සාගල වුණා කියලා කියනවා. ඒ විදිහට කතා ගොඩාක් ජනප්‍රවාදයේ ඇවිල්ලා තියෙන ඔක්කොම මේ වීඩියෝ එකෙන් කියන්න ටයිම් එක මදි. මේ කන්ද කියනවා ලංකාවේ දිගම කන්ද. ගොඩාක් දේවල් තියෙනවා. ඉතින් ඔයාලා දන්න දේවලුත් ජනප්‍රවාදයේ එන කතා කමෙන්ට් එකක් දාන්න.